හරි, අද මම කතා කරන්නේ කොහොමද මේ WhatsApp group එක තියෙන ෆෝන් නම්බර්ස් ටික Excel වලට අරගෙන Excel වලින් කොහොමද මැසේජ් එකක් යවන්නේ කියලා. දැන් ඔය වැඩේ කරන්න හරි ලේසි. අපිට ඇත්තටම මේ මගේ බ්‍රවුසර් එකට ලොග් වෙනවා මේ WhatsApp වලට. දැන් මම මෙතන ඉන්න ගමන් මම ප්‍රෙස් කරනවා මේ දැන් ඇත්තටම මේ මගේ WhatsApp group එකක්. මට මේකේ තියෙන නම්බර්ස් ටික ගන්න ඕනේ. ඇත්තටම මෙතන නම්බර්ස් ගොඩක් තියෙනවා. මේ ටික ගන්න ඕනේ. කොහොමද ගන්නෙ? මම කන්ට්‍රෝල් එකයි A එකයි ප්‍රෙස් කරනවා. මම මෙතන ඉන්න ගමන් කන්ට්‍රෝල් එකයි A එකයි ප්‍රෙස් කරනවා. එතකොට මෙන්න මෙහෙම සිලෙක්ට් වෙලා එනවා. ඒත් එක මං කොපි කරනවා. කොපි කන්ට්‍රෝල් C එක ප්‍රෙස් කරලා මම යනවා Excel වලට. මම කන්ට්‍රෝල් එකයි V එකයි ප්‍රෙස් කරනවා. දැන් ඇත්තටම මෙන්න මෙතන තියෙන්නේ, මෙන්න මෙතෙන්ට ගියා නම් මේ සෙල් එකට ඇවිල්ලා තියෙන ඔක්කොම ෆෝන් නම්බර්ස් ටික මට පුළුවන් ඔය ෆෝන් නම්බර්ස් ටික කෙලින් මේ අතර තියෙන ෆෝන් නම්බර්ස් ටිකක් පහළට ගන්න. කොහොමද ගන්නෙ? මම ලියනවා ට්‍රාන්ස්පෝස් කියන ෆන්ක්ෂන් එක, ට්‍රාන්ස්පෝස්, ඊට පස්සේ මං ට්‍රාන්ස්පෝස් එක ඇතුළට දානවා ටෙක්ස්ට් ස්ප්ලිට් කියන ෆන්ක්ෂන් එක. ටෙක්ස්ට් ස්ප්ලිට් ඊට පස්සේ මම ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා මෙන්න මේ සෙල් එක. මේකේ තමයි ඇත්තටම දිගට ෆෝන් නම්බර්ස් ටික තියෙන. කමා එකක් දාලා මම ඩබල් කෝට් එක ඇතුලේ ආයෙ කමා එකක් දාලා ඩබල් කෝට් එක වහලා වරහන දෙපාරක් වහලා දානවා. දැන් මේ තියෙන්නේ ඇත්තටම මේ උඩ ඉඳන් පහළට තියෙන මේ මගේ ෆෝන් නම්බර්ස් ටික WhatsApp එකේ. දැන් මේ ෆෝන් නම්බර්ස් පාවිච්චි කරලා අපිට පුළුවන් WhatsApp වලට මැසේජ් එකක් යවන්න Excel පාවිච්චි කරලා. මං කලින් වීඩියෝ එකක් හදලා තියෙනවා ඔය වැඩේට. ඔය කට්ටිය මේ වීඩියෝ එක බලයි කියලා මම හිතනවා.